හරි එහෙනම් සුබ දවසක් ඔයාලට. අද මම පෙන්වන්න යන්නේ Java selection program එකට මම හදපු 2D game එක මොකද්ද කියන්නේ. ඉස්සෙල්ලම බලමු ඉන්ටර්ෆේස් එක. මෙහෙම තමයි අපේ ගේම් එකේ ස්ටාර්ට් එක තියෙන්නේ. ගේම් එකට නම තියෙනවා Night vs Zombie. මෙතන තියෙනවා ටයිම් එක කවුන්ට් වෙනවා ගේම් එකේ තප්පර 30ක්. අපි තප්පර 30ක් ඇතුළත ගේම් එක අවසන් කරන්න ඕන. අපි මේකේ කෝඩින් එකට ගත්තේ Visual Code Studio කියලා ඇප් එකක්. මම නම් ඇප් එක යූස් කරේ ඔන්ලයින්. අපි බලමු කොහොමද අපි කෝඩින් කරගෙන තියෙන්නේ කියලා. ඉස්සෙල්ලම අපේ සයිට් එක හදන්න ඕන කරන HTML code එක මෙන්න මෙහෙමයි තියෙන්නේ. මෙතන අපි බැක්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරන් තියෙනවා. මෙතන ටයිමර් එක යනවා. 11 PNG ඒ කියන්නේ අපේ night, idle PNG ඒ කියන්නේ අපේ zombie. මෙතන තියෙනවා අපි ඇඩ් කරගෙන තියෙන ඒවා මේකට. Attack PNG තියෙනවා, බැක්ග්‍රවුන්ඩ් තියෙනවා, idle PNG. මෙතන තියෙනවා Wolf MP3, ඒක ඔයාලට ඉස්සරහදි බලන්න පුළුවන්. Run MP3, තව තියෙනවා attack MP3. ඊට පස්සේ මේකේ JavaScript එක. JavaScript එක තියෙන්නේ මෙන්න මෙහෙමයි. මෙතනින් ප්ලේ වෙනවා අපේ බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් එකක්, වොල්ෆ් සවුන්ඩ් එකක්. ඉස්සරහට පෙන්නන්නම් ඒක. මෙතන යනවා රන් එක, ඒ කියන්නේ අපේ කවුද නයිට් රන් වෙන්නේ මෙතනින්. මෙන්න මේ ෆන්ක්ෂන් එක ඇතුලේ තමා අපේ නයිට් රන් වෙන්නේ. ඊට පස්සේ අපේ සොම්බි රන් වෙනවා මෙන්න මේ ෆන්ක්ෂන් එක ඇතුලේ. මෙතන තියෙනවා සොම්බිගේ, සොරි, වොල්ෆ්ගේ සවුන්ඩ් ඉෆෙක්ට් එක මෙතන තියෙනවා. මෙතන තියෙන රන් සවුන්ඩ් එක පේස්, ඒ කියන්නේ අපි දුවලා ඉවර වුණාට පස්සේ අපේ සද්දේ දුවන නයිට්ගේ සද්දේ නවත්තන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ටයිම් එක කවුන්ට් කරන්න. ඒ කියන්නේ ගේම් එක ස්ටාර්ට් කරලා තප්පර 30 ඉඳන් 0 වෙනකම් ටයිම් එක කවුන්ට් වෙනවා. මෙතන අපි දීලා තියෙන්නේ ඇටැක් 6ක්. ඒ කියන්නේ සොරි ඇටැක් 7ක්. ඒ කියන්නේ අපි නයිට් සොම්බි ගාවට ගිහිල්ලා ඉවර වෙලා අපිට ඇටැක් එක කරන්න පුළුවන් ස්පේස් කී එකෙන්. ස්පේස් එක 7 පාරක් ප්‍රෙස් කරන්න. ඒ කියන්නේ නයිට් 7 පාරක් ඇටැක් කරාම ඔයා ගේම් එකෙන් වින් කරනවා. ඔයාට ඒ ඇටැක් 7 කරගන්න බැරි වුණොත් ඔයා ලොස්. ඒ කියන්නේ ඔයා ගේම් එකෙන් පරදිනවා. ඊට පස්සේ ඔයාට මැසේජ් එකක් එනවා. ඔයාට ඉන්න ඕන ගේම් ඕවර්. මේ game over, press okay to restart. දැන් ගේම් එක ඉවරයි. ඕකේ බටන් එක ක්ලික් කරන්න. ඔයාට ආපහු ගේම් එක පටන් ගන්න. ඊට පස්සේ ඔයාට මෙතන තියෙනවා ඔයා ඇටැක් කවුන්ට් එක 7 පාරක් ඇටැක් කරා. එතකොට ඔයාට ඇලර්ට් එකක් එනවා you win. ඔයා දිනුවා. Tap to okay restart the game. Okay tap කරන්න ගේම් එකයි පටන් ගන්න කියලා. අපි බලමු අපි මේ ගේම් එක, මතක වුණා. ස්ටයිල්. ඒ කියන්නේ අපේ ගේම් එකේ ස්ටයිල් එක.. ඉතින් මෙතන බැක්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරන් තියෙනවා, සයිස් එක තියෙනවා ඒක වගේ ස්ක්‍රීන් එකේ සයිස් එක. ටයිම් එකේ දීලා තියෙනවා මෙතන ටයිම් කලර් එක white, font size එක 80 px. මෙතන නයිට් ඇඩ් කරගෙන තියෙනවා, හයිට් එක තියෙනවා, මාජින් টොප් එක තියෙනවා, පොසිෂන් එක තියෙනවා. මෙතන අපි සොම්බි ඇඩ් කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන මෙනු එක තියෙනවා. අපි බලමු කොහොමද අපේ ගේම් එක තියෙන්නේ කියලා. මෙන්න මෙහෙමයි ගේම් එක තියෙන්නේ. අපිට ගේම් එක ස්ටාර්ට් කරන්න පුළුවන් එන්ටර් කී එකෙන්. එන්ටර් කී එකෙන් අපි ස්ටාර්ට් කරාම ඔන්න ඔහොමයි තියෙන්නේ. හරි. අපිට ඔතනදි පුළුවන් අපේ සොම් නයිට්ව ස්පේස් බටන් එකේ ෆයිට් කරන්න. තප්පර 30 ඉවරයි. Game over, press okay to restart. ආයි ගේම් එක ස්ටාර්ට් කරන්න. අපි ස්ටාර්ට් කරලා බලමු. ඔන්න එහෙනම් නයිට් සොම්බි ගාවට ආවා. අපි ස්පේස් කී එකෙන් ඇටැක් කරන 1යි 2යි 3යි 4යි 5යි 6යි. You win. Tap to okay restart the game. අපි 6 පාරක් ඇටැක් කරා. ගේම් එක ස්ටාර්ට් එකෙන් ඔටෝ ඇටැක් කරන එකයි 7යි. අපි මෙතන දැන් මේ ඇටැක් එක 7ක් වෙනවද බලන්න. ඇටැක් එක 7ක් වුණා. You win. ඔන්න ඔහොමයි අපේ ගේම් එකේ වැඩේ ඉවර වුණේ.